හෙලෝ ගයිස්, කොහොමද අපි දැන් මේ යන්නේ? මේකේ දැන් ගොඩාක් අපිට සද්ද ඇහෙන්න ගත්තා. ඒ අඩි සද්ද, කවුරු හරි අපි ගාවින් යන සද්ද. මේ ඇතුලේ තියෙන ලොකු කැලෑවක්. මේ එන්න ලොකු කැලෑවක් මේ තියෙන්නේ. අපි දැන් මේක ඇතුළට ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. හරි, අපි දැන් මේ යන්නේ ඒ හරියට පේනවා නේද අර සුදු පාටට මොනවද තියෙනවත් එක්ක. මේ අතර මොකද්ද තියෙනවා? ඕ මින්ටල්! අපි දැන් යන්න යන්නේ. අර සුදු පාට මොකද්දෝ තියෙනවා ළමයි. අපි මේක දිහා බලවුවා. අර තියෙන්නේ නේද? ඔයාලට පේනවද දන්නේ අර අර ආ අර එළිය යනවා අර. ඒ මේ අමුතු අමුතු සද්ද එනවලු. ඇත්තටම එනවා. අර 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 යනවා ඒ එළිය. කවුරු හරි ඇවිදිනවා වගේත් ඇහෙනවා. මේ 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 ගස්වල යක්කු ඉන්නවද දන්නේ නෑ හලෝ. බය බෑ. ඒ මං වැටෙනවා තව පොඩ්ඩක්. මේ සුදු ඒවා පේනවනේ හැමතැනම. ඇත්තටම මේ හරියෙන් තමයි අපිට අර අඩි සද්ද ඇහුනේ. පේනවනේ දැනටත් අඩි සද්ද ඇහෙනවා. හරි අමුතු අමුතු සද්ද ඇහෙනවා ඒ. ඒ දුවපන්. ඒ ඉඳ ඇත්තටම ළමයි ගයිස් මේ ඉර යනවා අර අර හතර වටේ යනවා. ඇත්තටම මේ කැලය කොහොමත් හොල්මන් තියෙනවා. එනවා නම් එන අය පරිස්සමින් එන්න. අපි වීඩියෝ එක කට් කරලා දැම්මම යනවා ගෙවල් ඔව්, අපි වලට. දැන් මෙතනින් යනවා. හරිම බයයි මෙතන ඉන්න බෑ. පට්ටම පට්ට කරුවලයි වගේම දැන් බය හිතෙනවා. 12යි හරියටම වෙලාව එක එක සද්ද ඇහෙන්න ගන්නවා. හරියටම 12 වෙද්දි මේ ගහ එහෙම මාර අමුතු ගහක් යක්කුත් ඉන්නවද දන්නේ නෑ. අපි එහෙනම් දැනට මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා. හෙට බයි. උදෙන් අපි අනිවාර්යෙන් වීඩියෝ එකක් අරන් එන්නම්..